ඉතින් hi guys, අද මං ඇවිල්ලා ඉන්නවා click.lk කියන ස්ටෝර් එකට. ඉතින් ඒ ස්ටෝර් එකේ තමයි මේ පේන ඇති ඔයාලට පිටිපස්සේ ලයිට් ගොඩක් එක්ක තියෙන්නේ. ඉතින් මම මේ ඔයාලට ව්ලොග්ස් කරන, එතකොට ෆුඩ් වීඩියෝස්, ප්‍රොඩක්ට් වීඩියෝස් එහෙම කරන කට්ටියට හොඳ ලයිටින් කන්ඩිෂන් එක ලයිට් කරන්න පුළුවන් පෝටබල් ලයිටින් සිස්ටම් එකක් ගැන කතා කරන්නයි ආවේ. ඉතින් ඒක මං කතා කරන්නේ දැන් මේ මහරගම click.lk කියන තැන ඉඳන්. එතකොට ඒ ස්ටෝර් එකට එන්න කැමරා ස්ටෝර් එකක්. ඒක ඉතින් ඔයාලට ඒ කියන්නේ මිනිමම් ලෙවල් එකේ ඉඳන් හයි එන්ඩ් යනකම් ප්‍රොඩක්ට් එක තියෙනවා. ඉතින් ඒක මං අමුතුවෙන් කියන්න ඕනේ නෑ. ඒ කියන්නේ කැමරාස් වුණත් හැම දෙයක්ම එයාලා ගේනවා. ඊට අමතරව මේ ටොකෝමා ලයිට් සිස්ටම් එක. ඒ කියන්නේ ඒකෙත් පොඩිම ලයිට් එකේ ඉඳන්, ඒ කියන්නේ පොඩිම ගානේ පෝටබල් පොඩිම ගානේ ලයිට් එකේ ඉඳන්, ඒ කියන්නේ ෆෝන් එකෙන්, ඔය සෙල්ෆි වීඩියෝ එකක් කරගන්න ලයිට් එකේ ඉඳන් උඩටම යනකම්, ඒ කියන්නේ හයි එන්ඩ් ලයිට් සිස්ටම් එකකට යනකම්ම ලයිට් එක තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ මං මේ ලයිට්ස් ගැන වෙනම කතා කරන්නම්. මේ ලයිට්ස් ගැන මේවා ස්ටුඩියෝ ටයිප් කෙලින්ම යන්න පුළුවන් ලයිට්ස් ටිකක් තියෙන්නේ. ඉතින් ඒකේ තියෙන අන්තර්ගතයයි ඒ විස්තර ටික මං වෙනම කතා කරන්නම්. ඉතින් මං අද දැන් කතා කරන්න ආවේ මේ පෝටබල් ලයිට් සිස්ටම් එක. එතකොට හරි ෆ්‍රෙන්ඩ්ලි ලයිට් සිස්ටම් එකක් මේක. ටයිප් C වලින් චාර්ජ් කරන්න තියෙන ඔක්කොම ලයිට් ටික. ඉතින් ඒ ටික මම ඒ ලයිට් සෙට් එක ගැන වෙන වෙනම ලයිට් ටිකක් අපිට ලයිට් පහක් විතර තියෙනවා මෙතන කතා කරන්න. ඉතින් ඒ ටික අන්බොක්ස් කරගෙන යන්න. ඉතින් මේක ක්වික් අන්බොක්ස් එකක්. ඉතින් ඒ එක්කම ඔයාලට මේක ඇවිල්ලා එයාලගේ වෙබ්සයිට් එකෙන් හරි Facebook එකෙන් හරි සිලෙක්ට් කරලා ඔන්ලයින් ගෙන්න ගන්නත් පුළුවන්. නැත්නම් ඇවිල්ලා විසිට් කරන්න මහරගම, හරියටම මහරගම මැද තියෙන, මැද ටවුන් එක මැදමයි තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ ඔයාලට මේ පැත්තෙන් ගත්තොත්, අපිට නෝ ලිමිට් එක එතනත් නැත්නම් චින්තන මොබයිල් එකට, පස්සේ ෂෝරූම් එක විදියටත් තියෙනවා. ඉතින් උඩ තට්ටුවේ තියෙන්නේ. ඇවිල්ලා බලන්න, ඒ හරින් ඇහුවොත් කවුරු වුණත් කියයි කලර් ලයිට් එක ඉස්සරහමයි තියෙන්නේ. ඉතින් මං ටක් ගාලා මේකේ, ප්‍රොඩක්ට් එක රිවිව් කරන්නම්. මොකද්ද මේ ලයිට් සිස්ටම් එක සහ ලයිට් වර්ග ටික මොනවද කියන එකත් එක්කම ටක් ගාලා මං රිවිව් කරන් එන්නම්. ඉතින් මම පළවෙනිටම ගන්නම් මේ අපේ තියෙන Flocoma U480 කියන එක ප්‍රෝ වර්ෂන් එක. මේ ප්‍රෝ වර්ෂන් එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා U480 normal version එක. ඒ කියන්නේ මේකේ තියෙන්නේ, අපිට වෝම් ලයිට් එකත් කූල් ලයිට් එකත් විතරයි මේ වර්ෂන් එකේ තියෙන්නේ. ඉතින් හැබැයි මේකේ තියෙනවා අපිට RGB level එකට යන්නත් පුළුවන්. නෝමලි නැචරල් ලයිට් එකයි කූල් ලයිට් එකයි සහ වෝම් ලයිට් එකයි විදිහට ලයිට් තුනට යන්නත් පුළුවන්. ඉතින් මේක අන්බොක්ස් කරන්නම් මම. මේ මං අතේ තියෙනවා දැන් ඒ ලයිට් එක. මං ඔයාලට දැනට ඔන් කරලා පෙන්නන්නම් මේක කොහොමද කියන එක. මේ දැන් අපිට නෝමල් නැචරල් ලයිට් එක තියෙනවා. ඉතින් ඒකම අපිට RGB light system එකට යන්න පුළුවන්. මේ RGB light system එක. ඉතින් ඒ එක්කම අපිට පුළුවන් මේකේ මේ තියෙන මේ කූල් ලයිට් එක, වෝම් එක, මේකෙත් ඉෆෙක්ට් ලයිට් එක තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් මේ සිස්ටම් එක තමයි තියෙන්නේ. මේක ටයිප් C වලින් චාර්ජ් කරන්න පුළුවන්. පේනවනේ ඔයාලට මං දැන් මගේ ලයිටින් වෙනසක් වෙනවා පේනවා ඇති මූණේ. ඉතින් මේ වගේ හරි සිම්පල් සහ යූසර් ෆ්‍රෙන්ඩ්ලි ලයිට් එකක් මේක. හරි බරත් අඩුයි. දැන් ග්‍රෑම් දෙසීයකට විතර කිට්ටු බරක් තියෙන්නේ. ඉතින් ඉන්බිල්ට් බල්බ් බැටරි එකක් තියෙනවා. ඒක හරි ලේසි. අපිට ටයිප් C එකක් ගහලා පවර් බැංක් එකකින් හරි වැඩේ කරගන්න පුළුවන්. ඒ එක්කම ඉන්බිල්ට් බැටරි එක තියෙන හින්දා ඒකත් අපිට පැයක් විතර කාලයක් මේක ආලෝකමත් කරගෙන යන්න පුළුවන්. මම දැන් මේ ලයිට් එක ගත්තත්, ඒකෙම ලයිට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි අන්බොක්ස් කරමු මෙන්න මේක. අපිට අයිස් ලයිට් කියලා ගොඩක් කට්ටිය කියන ස්ටික් ලයිට් එක මේක. මේක ඉතින් 7 watt light එකක්. මේකත්, බිංදුවයි හය ප්‍රෝ වර්ෂන් එක. ඉතින් මේකෙත් RGB level එක තියෙනවා, RGB light system එක තියෙනවා. මං අන්බොක්ස් කරන්න. මේක මං අන්බොක්ස් කරා. දැන් මේ හරිම සිම්පල් ලයිට් එකක්. බර අඩුයි. ඇත්තට මේ ලයිට් ඔක්කොම මේ ෆ්ලොකෝමා වල තියෙන විශේෂත්වයක් තමයි තව මේ වේට් එක හරි අඩුයි. ලයිට් එක අපිට ඕන විදිහට හැන්ඩල් කරන්න පුළුවන්. ඉතින් එතකොට මෙන්න මේ ලයිට් එක දැන් මං පෙන්නන්නම්. මේක පේනවා ඇති මේ මේකෙත් තියෙනවා RGB effect එකත් එක්කම අර කලින් ලයිට් එක විදිහටම ඉෆෙක්ට් එක තියෙනවා. ඉතින් මං මේ පෙන්නන්නම් ඔයාලට පේනවා ඇති මේ ඉෆෙක්ට් ලයිට් එකත් එක්ක කොහොමද මේකේ වෙනස කියන එක. ඉතින් ඒකම දැන් අපි කතා කරමු තව. අපි ගාව තියෙනවා මේ පොඩි ලයිට් එක. මේක ඉතින් සාමාන්‍ය සෙල්ෆි වීඩියෝ එකක් කරද්දි ෆෝන් එකටත් ෆෝන් එකේ ට හයි කරගෙනම අපිට ඒ වැඩ ටික කරන්න පුළුවන්. ඉතින් ඔය සෙල්ෆි TikTok දාන ඒ වගේ වීඩියෝස් ටික කරන කට්ටියට හරි ප්‍රයෝජනවත් මේ ලයිට් එකත්. ඉතින් ඉතා පොඩි ගණන් වල තමයි තියෙන්නේ සහ මේවට වගකීම් සහතිකයකුත් තියෙනවා මේ ආයතනේ. මාස 3ක් මාස 6ක් අතර වගකීම් සහතිකයක් ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේක U80, ඒ කියන්නේ U80 Pro version එක. මේකෙත් ඉතින් RGB light system එක තියෙන්නේ. මේ ඔයාලට පේනවා ඇති. ඒකත් හරි ලේසි මේ යූස් කරන්න. ඉතින් මේ මං පෙන්නන්නම්. ඉතින් ඒකෙත් මේ ආකාරයෙන් වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ලයිට් එක. ඉතින් අපිට ඊට පස්සේ තියෙනවා ඊළඟ ලයිට් එක අපි ගමු. මෙන්න මේ ලයිට් එක. මේක අපිට U160 Pro version එක. මේකෙත් තියෙනවා U160 version එක. ඒ කියන්නේ මේකේ තියෙන්නේ natural light එක, cool light එකයි සහ warm light එක තියෙනවා. ඉතින් මේක Pro version එක. මේකෙත් RGB light එකක්. මේකත් හරි පහසු ලයිට් එකක්. මේක මමත් දැනට වැඩ කරනවා, මගේ වීඩියෝස් වලට යූස් කරනවා මේ ලොකෝම ලයිට් සිස්ටම් එකේ ලයිට්ස් වගේ. ඉතින් හරි ලේසි මගේ ප්‍රොඩක්ට් වීඩියෝස් කරගන්න, ෂූට් කරගන්න හරිම ලේසි. හරි පුංචි මේ වෙන පොකට් එකේ දාගෙන යන්න පුළුවන් සහ බෑග් එක උනත් ටක් ගාලා දාගෙන අපිට ඒ අවශ්‍ය වැඩ ටික ෂූට් කරගන්න පුළුවන් මේ ලයිට් එකේ. හරිම පහසු ලයිට් එකක්. ඉතින් මේකත් පේනවා ඇති මේ RGB light එක. ඉතින් ඔයාලට ඕන විදිහට මේ ලයිට් එක අපිට ගන්න පුළුවන්, යූස් කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේකේ දැන් ඉෆෙක්ට් එක. ඒ වගේ තමයි ඉතින් මේ ලයිට් සිස්ටම් එක ගැන කතා කරේ. ඉතින් මේක ඇත්තටම ඔයාලට ඇවිල්ලා මහරගම ඇවිල්ලා click.lk එකට ඇවිල්ලා විසිට් කරලා ගන්න. ඉතින් එතකොට ඒක හොඳයි. ඒ මොකද hands on experience එක තියෙනවා ඔයාලට. එතකොට මේ ලයිට්ස් ගැන කොහොමද මේ ලයිට් එක හැන්ඩල් යූස් කරන්නේ කොහොමද? මොකද ඒකේ සුහදශීලී කාර්ය මණ්ඩලයක් ඉන්නවා. ඉතින් එයාලා කියලා දෙයි ඔයාලට කොහොමද මේ ලයිට් එක යූස් කරන්නේ, චාර්ජ් කරන්න ඕන කොහොමද, ඒ දේවල් ගැන ඉන් ඩීටේල් කියලා දෙයි. ඉතින් ඇවිල්ලා බලන්න, විසිට් කරලා බලන්න. මං මේ ක්වික් රිවිව් එකක් කරේ. මොකද මේක ඔයාලට හැන්ඩ්ස් ඔන් වෙද්දි ගිහිල්ලා බලලා ගන්න එක තමයි. මොකද ඒකෙත් ෆීලිං ටච් එකත් එක්ක තමයි වටින්නේ. මොකද ඔයාලා ගන්නේ ෂූට් කරන්න, ප්‍රොඩක්ට් ෂූට් එකක් ඒ වගේ ෂූට් කරන කට්ටියට සහ ව්ලොග්ස් කරන කට්ටියට, ඒ වගේම ට්‍රැවල් වීඩියෝ කරන, ඉතින් YouTube කරන, සාමාන්‍යයෙන් ඒ කියන්නේ ප්‍රොඩක්ෂන් එකක් කරන ඕන කෙනෙකුට මේක ෂූට් වෙනවා. ඉතින් එන්න click.lk එකට ඇවිල්ලා බලන්න එතන කොහොමද මේ වැඩේ වෙන්නේ සහ මොනවද ඒ අවශ්‍ය දේවල්, ඒ අවශ්‍ය ගැජට් ඔයාලට වැඩක් කරද්දි හැම දෙයක්ම තියෙනවා. ඉතින් තනිකර කැමරා ස්ටෝර් එකක්. ඉතින් ඇවිල්ලා බලන්න ඒකේ ඔයාලට වගකීම් සහතිකයක් එක්ක අවශ්‍ය බඩු සහ ඒ සාධාරණ මිලකට ගන්න පුළුවන් තැනක්. ඉතින් ඇවිල්ලා මහරගමට ඇවිල්ලා බලන්න. ආයි මම දවසක අලුත් වීඩියෝ එකකින් එන්නම්. සහ මේ වීඩියෝ මේ ලයිට් එක මං රියලි අන්බොක්ස් කරන්න. එතකොට ඔයාලට ඒ ෆීලිං එකත් ගන්න පුළුවන්. මේ ලයිට් එක අපිට මේක තමයි තියෙන ඔක්කොමලගේ තියෙන පවර්ෆුල්ම ලයිට් එක සහ ස්ටුඩියෝ පර්පස් වැඩවලදී ගන්න පුළුවන් හොඳම ලයිට් එක. ඉතින් මේක රිවිව් කරන්න. ඒකම මේ ලයිට් එක මං දැන් ක්වික් රිවිව් එකක් කරා. ඉතින් ඔයාලා ඇවිල්ලා බලන්න. Thank you so much. ඒ වගේම මගේ YouTube channel එකත්, Facebook channel එකත්, ඊට ඒ අමතරව TikTok channel එකත්, ඉතින් Instagram එකෙනුත් ඔයාලට තියෙන ප්‍රශ්න සහ ඒ දේවල් කතා කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට මොනවා හරි අප්ඩේට් වෙන්න ඕනේ අලුත් ගැජට් මොනවද කියලා දැනගන්නත් පුළුවන්. Thank you so much.